Aibu andaruni, sil dina harus budak sakke wa kela mungkin prarthana karna. Ada dawse me hayes sita ekolha wasra dakwa ita wedagat na saundar wishe yarti yana sangi ite wishe pilipante karna tika gena her dakwa na sudana weni. Api danwa saundar wishe yarti sangi ite natya rangkalaw citra netum meweni wisian gana nawa tino iking sangi te wisie tat perdana tena klebino me sangi te wisie di api sisi sisiawan wada durata muda dina prasnia ktama me prayogi parikshani iken isa ada dawasi ekola hawasara sisi sisiawan idriye di muda di mana suda nambana prayogi parikshani ta adala prasna deka විතරක් සාකච්ඡා කරොත් හොඳයි කියලා හිතනවා කාල වේලා එක්ක අපි දන්නවා හැම කෙනෙක්ම මේ විභාගයේදී ලිඛිත විභාගය සහ ප්‍රායෝගික පරීක්ෂණය කියලා කොටස් දෙකක් තියෙනවා ලිඛිත විභාගයේදී නැත්නම් ලිඛිත පරීක්ෂණයේදී ලකුණු 100ක් ලබා ගන්න පුළුවන් එහිදී රචනාමය ප්‍රශ්න 5ක් සහ බහුවර්ණ ප්‍රශ්න 40ක් තියෙනවා ඒ අතරින් ලකුණු 100ක් ලබා ගන්න පුළුවන් ඒ වගේම ප්‍රායෝගික පරීක්ෂණයේදීත් ඒක වෙන් කරලා තියෙනවා විවිධ කාණ්ඩ යටතේ පළවෙනි එක ශ්‍රවණ පරීක්ෂණයක් විදිහට යන්නේ ඊට පස්සේ දෙවෙනි සහ තුන්වෙනි ප්‍රශ්න අනිවාර්ය හැදෙන්නේ රාග සහ තාල ඇසුරෙන් ඒ නිසා මේ දෙවන සහ තුන්වෙනි ප්‍රශ්න මේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා ප්‍රධාන වශයෙන්ම අධ්‍යාපන අමාත්‍යාංශය විසින් ප්‍රශ්න පත්‍ර තුනක් යටතේ මේ ප්‍රායෝගික පරීක්ෂණේ සූදානම් කරලා තිනවා කැමති ප්‍රශ්න පත්‍රයක් තමාට තෝරගන්න පුළුවන් ඒ අනුව තෝරගත්තු ප්‍රශ්න පත්‍රයේත් A සහ B ලෙස කොටස් දෙකක් නම් කරලා තිනවා කැමති A තීරුවද B තීරුවද කියන තීරු දෙකෙන් එකක් තෝරගෙන මේ ලකුණු ප්‍රායෝගික පරීක්ෂණේ සඳහා ගන්න පුළුවන් ලකුණු 100ත් ගැනීමට ශිෂ්‍යයාට අවස්ථාව තියෙනවා ඒ නිසා ප්‍රායෝගික පරීක්ෂණේ පළවෙනි ප්‍රශ්නේ මෙතෙන්දී සාකච්ඡා කරන්න නැහැ දෙවෙනි ප්‍රශ්නේ මෙතෙන්දී අපි සාකච්ඡා කරනවා විශේෂයෙන් මේ ප්‍රායෝගික පරීක්ෂණයේදී ගායනය කරන දරුවෙක්ට ගායනය කරන්න සහ වාදනය කරන දරුවෙක්ට වාදනය කරන්න පුළුවන්කම තියෙනවා හැබැයි සමස්තයක් විදිහට ගත්තාම මේ ලකුණු 100ම ලබා ගැනීම සඳහා ගායනා කරන දරුවෙක් ගායනයට අමතරව වෙනත් සංගීත භාණ්ඩයක් සහ ස්වර පූර්ව වාද්‍ය භාණ්ඩ දැනගෙන තිබීම ඉතා වැදගත් වෙනවා ඒ වගේම තමයි වාදනය කරන ශිෂ්‍යෙක් ගායන හැකියාව සහ ඊට අමතරව වෙනත් වාද්‍ය භාණ්ඩයක් වාදනය කිරීමේ හැකියාව ස්වර පූර්ව වාද්‍ය භාණ්ඩේ වාදනය කිරීමේ හැකියාව තිබිය යුතුනවා ඒ දරුවන් තුල ඒක නිසා දෙවෙනි ප්‍රශ්නේ අපි සාකච්ඡා කරමු කියලා කිව්වේ දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ මේ ප්‍රශ්න පත්‍රය තුල අපි දන්නවා 6 වසරේ සිට 11 වසර දක්වා සංගීත හදාරන දරුවෙකුට රාග පහක් වෙන් කරලා තියෙනවා. ඒ රාග පහද බිලාවල්, කාෆි, භූපාලි, යමන් සහ බහිරවි. මේ රාග පහෙන් තමා කැමති රාගයක් ගායනය හෝ වාදනය කරන්න පුළුවන්. ගායනය කරන දරුවෙක්ට ලකුණු හිමි වෙන්නේ තමා කැමතිම රාගයේ එක්කෝ ගායනය කරනවා නම් නැත්නම් වාදනය කරනවා නම් වාදනය කරද්දි ගත් එකක් පුළුවන් ගායනය කරද්දි මැදලය ගීතයක් පුළුවන් මේ මැදලය ගීතේ ගායනා කරනකොට ලකුණු හිමි වෙන්නේ පළවෙනිම ලකුණු හතර හිමි වෙන්නේ එම රාගයේ ආරෝහණය සහ අවරෝහණේ නිවැරදිව ගායනවාට දෙවෙනි එක තමා ඒ රාගයට අදාළ මැදලය ගීතේ ස්ථායි කොටසට තුන්වෙනි එක එම රාගයේ මැදලය ගීතේ අන්තරා කොටසට ඊට පස්සේ හතරවෙනි එක විදිහට ගන්නවා මේ ආරෝහණ අවරෝහණ ගයාගෙන ගිහිල්ලා ස්ථායි අන්තරා ගයාන ගිහිල්ලා අඩුම් වශයෙන් තානාලංකාර දෙකක් අත්‍යය යුතුයි කියලා අවසාන වශයෙන් එම රාගයට අදාළ තවත් ස්වර සංගතියක් ගැයිය යුතු වෙනවා මේක තමයි දෙවෙනි ප්‍රශ්නේ ලකුණු 20ක් හිමි කර ගන්න පුළුවන් දෙවෙනි ප්‍රශ්නේ ඉතාම ලේසි ඉතාම සරලයි තමා කැමති රාගයක් තමා මේකෙදි ගායනා කරන්න හෝ වාදනය කරන්න පුළුවන් අපි දන්නවා අපේ විෂය නිර්දේශයේ ශුද්ධ ස්වර ඇතුළත් රාග දෙකක් තියෙනවා
අපි සාමාන්‍ය පෙළ විෂය නිර්දේශය. එයින් පළවෙනි එක තමයි බිලාවල්. බිලාවල් රාගේ. දෙවෙනි එක තමයි භූපාලි රාගේ. මේ බිලාවල් රාගේ ශුද්ධ ස්වර හතම යෙදෙනවා ආරෝහණයේ යෙදෙනවා සා රී ගා මා පා දා නී ච සප්තම් අවරෝහණයේ යෙදෙනවා සා නී දා පා මා ගා රී සා මේ භූපාලි රාගයේ විශේෂත්වය වෙන්නේ ශුද්ධ ස්වර පහක් යෙදෙනවා මා සහ නී ස්වරය යෙදෙන්නේ නැහැ ඒක නිසා සා රී ගා පා දා සා අවරෝහණේ සා දා පා ගා රී සා මේ රාගයේ විශේෂත්වය තමයි මා සහ නී යන ස්වර දෙක වර්ජිතයි සියලු ස්වර ශුද්ධ වේදෙන්නේ හැබැයි බිලාවල් රාගයේ මා සහ නී යෙදෙනවා ස්වර හත සමග භූපාලි රාගයේ මා සහ නී යෙදෙන්නේ නැහැ වර්ජිතයි ස්වර පහ යෙදෙන්නේ අපි බිලාවල් රාගයේ ස්වර හත මෙහෙම ගායනා කරන්න පුළුවන් එකෙක් සිසුවාගෙන් සිසුවාට සමහර වෙලාවට තමා ගායනා කරන ස්වර පරාසය නැත්නම් ශ්‍රුතිය වෙනස් වෙන්න පුළුවන් මම මේ ගෙවියේ සා සහ පා ශ්‍රුති කරගනිමින් කෙනෙක්ට ගායනා කරන්න පුළුවන් මේකම මන්ද්‍ර කෝමල නී සහ මා B ෆ්ලැට් මූලික කරගනිමින් එහෙම ගෙයියොත් ටිකක් අර සා පා වලට වැඩිය ටිකක් පහළයි දැන් ගැහණු දරුවන් නැත්නම් කාන්තා පාර්ශවයේ ගොඩක් ගයනකොට මේ ශ්‍රුතිය භාවිත කරනවා. ඒක ඔබ විසින් තීරණය කළ යුතුයි තමාට ගැළපෙන ශ්‍රුතිය මොකද්ද කියලා. සා රේ ගා මා පා ධා නී සා නී ධා පා ඔය ගැයුවේ බිලාවල් රාගේ ආරෝහණය සහ අවරෝහණය. ඔන්න භූපාල් රාගේ සා සහ පා ස්වරේ ශ්‍රුති කරගනිමින්. මා සහ නී මෙතනදී ගයන්නේ. සා රේ ගා පා දා සා දෙකේ ශුද්ධ ස්වරය දුනට රස දෙකක් බව පැහැදිලි. දැන් අපි මෙතෙන්ද දෙවෙනි ප්‍රශ්නේ අපි සාකච්ඡා කරනවා කියලා කිව්වේ මේ රාග දෙකෙන් බොහෝ දෙනෙක් බිලාවල් රාගේ ගයනවා. ඒක නිසා අපි භූපාලි රාගයේ මෙතෙන්දී අපි භාවිතා කරමු. දෙවෙනි ප්‍රශ්නේ විදිහට මම තෝරගත්තා දැන් කැමැතිම රාගයේ විදිහට යම් කිසි දරුවෙක් තෝරගන්නවා භූපාලි රාගේ. එතනදී භූපාලි රාගයේ ගැයිය යුතුයි ආරෝහණ අවරෝහණ දෙක ස්ථායි කොටස මැදලයි ගීතේ තුන අන්තරා කොටස හතර තාන්ස් අඩුම වශයෙන් දෙකක්වත් ඊළඟ කොටස එම රාගයට අදාළ ස්වර සංගතියක් මේ රාගයේ මුඛ්‍ය අංගය වුණත් ගයන්න පුළුවන් ස්වර සංගතියක් විදිහට. දැන් මෙතන සිට අපි ගායනා කරගෙන යමු. ආරෝහණ අවරෝහණ. ස රේ ගා පා දා සා සා දා පා ගා රේ සා නැවතත් සා රේ ගා පා
Ragi aruhana aruhana kehivi lakunu hatarak himi karaganna puluwang prashnaya. ඊට පස්සේ මේ රාගයට අදාළ මධ්‍ය ලය ගීතේ ස්ථායිසාන්තර සමහර පාසල්වල ගුරුවරුන් විසින් සමහරලාට මේක සිංහල මධ්‍ය ලය ගීතයක් උගන්ලා ඇති සමහරලාට හින්දි මධ්‍ය ලය ගීතයක් උගන්ලා ඇති ඊටත් අමතරව මේ අපි දැන් කියන්න යන මධ්‍ය ලය ගීතයට අමතරව වෙනත් මධ්‍ය ලය ගීතයක් තෝරගෙන තියෙන්නත් පුළුවන් ඒක නිසා මධ්‍ය ලය ගීත වෙනස් වෙන්න පුළුවන් අපි මෙතනදී Hindi madhya laya gita yak api gamu. Palamu api swara gayamu. Gare gare sa re sa da sa re ga. Gare gare sa re sa da sa re ga. Pa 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 da pa ga ga pa da sa da pa ga re ga re ga re sa re sa da sa re ga istai kodasata dala swara tika antara kodasata dala swara tika ga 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 pa pa sa da sa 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 re sa ga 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 pa pa sa da sa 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 re sa sa re ga re sa re sa pa da sa da pa ga re ga pa sa da sa pa da sa da pa ga re ga re ga re sa re sa da sa re ga රාගයට අදාළ මධ්‍ය ලය ගීතේ මේක සමහර පාසල්වල උගන්වන මේ සිංහල වචනයි බබලි පුරහඟ පොදිනේ බබලි පුරහඟ පොදිනේ ඔය ගීතයත් උගන්වනවා ඕකේ හින්දි ගීතේ जब से तुम सगलागनी जब से तुम सगलागनी पीतन वेली प्यारे बलमा मोरे जब से तुम सगलागनी जो ए तन ना देखो तो ये जो ए तन ना देखो को ये कल नफरत मोहे चांच करे सब से जब से तुम सग लागली මේ ස්ථායි සහ අන්තරා කොටස් දෙක අපි ගෙවි. එතන ලකුණු අපිට ආරෝහණ අවරෝහණ කොටසට ලකුණු හතර බැගින් හිමි වෙනව අනිවර්දිව ගෙවියොත් ශෘතියට අනුව. ඊට පස්සේ ස්ථායි සහ අන්තරා කොටසට ලකුණු හතර බැගින් හිමි වෙනව ශෘතියට සහ තාලයට අනුව ගෙවියොත්. ඊට පස්සේ ඊළඟ ලකුණු හතර ලබා ගැනීමට තියෙන්නේ තානාලංකාර දෙකක්. තානාලංකාර දෙකක් මේක ගයන්න පුළුවන්. ස්වරයෙන් ගයන්න පුළුවන් අකාරයෙන් ගයන්න පුළුවන් බෝල් විදියට ගයන්න පුළුවන් අපි සරල තාන අලංකාර දෙකක් අපි ගයමු මේ භූපාලි රාගයේ ආශ්‍රිතව අපට පුළුවන් මේ භූපාලි රාගයේ ආශ්‍රිතව සරල තාන අලංකාර දෙකක් මෙන්න මේ විදියට ලියා ගන්න. ඒ දෙකම අපිට ගයන්න පුළුවන්. ඊට වැඩි යම් කිසි දක්ෂතාවයක් පෙන්නන හැකියාවෙන් යුක්ත අයෙක් ඉන්නවා නම් තානාලංකාර මීට වැඩිය යොදා ගන්න පුළුවන් මීට වැඩිය නිර්මාණාත්මකව යොදා ගන්නත් පුළුවන් මම මේ ආධුනික ශිෂ්‍යයින් සඳහා මේ වාගේ සරල තානාලංකාර දෙකක් අපි භාවිත කරන්නේ සරිගා රෙගපා ගපදපා ගරිසා දෙවෙනි කපිගමු ආරෝහණ අවරෝහණ පිළිවෙලට යන තාන අලංකාරය සරිගප
Dasa dapa, gapa dapa, garisa. Wadane karana ayatath mema taana alankaram bhavita karanna puluwa. E wageema wadane karana ay madhyalaya geetha wadane karanna one e sandaha raaga asrito nirmanaya karagattu gat ekak bhavita karanna puluwa. Api palawen taana alankara geyyut mehema sare ga re ga pa ga pa da pa ga ri sa sare ga re ga pa ga pa da pa ga ri sa devena taana alankari sare ga pa da sa da pa ga ri sa sare ga pa da sa da pa ga ri sa me geete ra adala thale trital api trital ekka me taana alankara deka gayana kala yutu wanne ara geete madhyalaya geete palaweni vibhaga deke jab se tuma saga kiyana jab se tuma saga kiyala ඉතිරි මාත්‍රා 8 සම්පූර්ණ වෙන්න තමයි මේ තාන අලංකාරي ගයන්නේ එහෙනම් අපි ගයලා බලමු जब से तुम साग सरे गा रे गा पा गा पा दा पा गा रे सा නැවතත් जब से तुम साग सरे गा रे गा पा गा पा दा पा गा रे सा जब से तुम साग सरे गा पा दा सा दा पा गा रे सा ඔන්න තාල අලංකාර දෙක මේ තාන අලංකාර දෙක මං ගේ ඉස්සරෙන් මේ තාන අලංකාර ආකාරයෙන් ගයන්නත් පුළුවන් जब से तुम साग आ जब से तुम साग आ මෙහෙම අර මුලදී කිව්ව වගේම ඒ රාගයට අදාළ ආරෝහණ අවරෝහණ ස්ථායි අන්තරා තාන අලංකාර දෙකක් ඊට පසුව අවසාන වශයෙන් මේ දෙවෙනි ප්‍රශ්නේ අවසාන ප්‍රශ්නේ තියෙන්නේ ඒ රාගයට අදාළ ස්වර සංගතියක් ගැය යුතුයි කියලා. මේ රාගයේ මා නි වර්ජිතයි. ඒ නිසා ඒ රාගයට අදාළ කිසියම් ස්වර ඛණ්ඩයක් වාදනය කරන දරුවන් වාදනය කළ යුතුයි, ගායනය කරන අය ගායනා කළ යුතුයි. මම මෙහෙම ස්වර ඛණ්ඩයක් ගායනා කරනවා. Sare ga pa da sa ehema gayanna puluwan naththam sare ga pa da sa meveni swara kandayak gayana karanna ho wadane karanna puluwan itin deweni prashneye lakunu 20 laba ganne menna me vidihatai itam sarlai prayoga parikshaneeta daruwan thula tiyenne anisibiya හැබැයි මේ අනිසිබිය නැති කර ගන්න පුළුවන් මෙන්න මේ විදිහට නිමරදිව තමාගේ ඉන්න ගුරුකුරයාගේ හෝ මේ වාගේ වීඩියෝ එකක් නැරඹීම තුලින් ඔබට ඔබගේ දෙවෙනි ප්‍රශ්නේ සම්පූර්ණ කර ගන්න පුළුවන් එහෙනම් අපි ඊළඟට අපි කතා කරනවා මේම ප්‍රශ්න පත්‍රයේම තුන්වෙනි ප්‍රශ්නේ අපි මෙතෙක් කළා සාකච්ඡා කරේ 11 වසර සිසුන් සඳහා ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ දෙවෙනි ප්‍රශ්නේ දැන් අපි තුන්වෙනි ප්‍රශ්නේ හා සම්බන්ධ කතා කරමු තුන්වෙනි ප්‍රශ්නය අර කිව්ව වගේම සකස් වෙලා තියෙන්නේ රාග සහ තාල් දැනුම පදනම් කරගෙන ඒක නිසා අර කියපු රාග පහෙන් අපි කැමැතිම රාගයක් ඉස්සලා ප්‍රශ්නේ දෙවෙනි ප්‍රශ්නේදී අපි කතා කරා දැන් ඒ රාගය අතෑරලා ඒ රාගය ගන්න නැතුව වෙනත් රාගයකින් තමයි මේ ප්‍රශ්නේ සකස් වෙලා තියෙන්නේ. ඒ අනුව තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි එක තියෙන්නේ වෙනත් රාගයක අරගේ ඉස්සරලා අපි බූපාලි රාගය ගත්තා නම් දැන් බූපාලි රාගෙන් අපි අයින් වෙන්න ඕනේ. අර ඉතිරි රාග හතරෙන් එකක් තමයි මෙතනදී අපි භාවිතා කරන්න ඕනේ. වෙනත් රාගයක සර්ගම් එකක් හෝ මධ්‍යලය ගීතයක් හෝ ලක්ෂණ ගීතයක් ගායනය කරන්න හෝ වාදනය කරන්න තියෙන්නේ. අපි මුලදීම ගත්තේ ශුද්ධ ස්වර ඇතුළත් රාග දෙක බිලාවල් සහ බූපාලි
ඒ බූපාල රාගය අපි එතනදී භාවිත කරපු නිසා අපි දැන් මේදී බිලාවල් රාගය අපි ගමු. බිලාවල් රාගේ අපිට පුළුවන් මධ්‍ය ලය ගීතේ පුළුවන් මේකෙදි ලක්ෂණ ගීතේ පුළුවන් ගායනය හෝ වාදනය කරන්න නැත්නම් සර්ගම් ගීතේ පුළුවන් ගායනය හෝ වාදනය කරන්න. හැබැයි හොඳට මතක තියාගන්න ඕනේ මේක අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙනවා. සමහර ලාට මේ තුනෙන් එකක් අයින් වෙන්න පුළුවන්. මධ්‍ය ලය ගීතේ අයින් වෙලා ලක්ෂණ ගීතේ හෝ සර්ගම් ගෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. නමුත් අපි තුනෙන් ඕනෑම එකක් ගායනා කරන්න පුළුවන් විදිහට අපි සකස් කරගත්තාම මේ ඒක මම හිතන්නේ වඩා වැදගත් කියලා. අපි ඉස්සලා බූපාල රාගේ යොදාගත්තු හින්දා දැන් මම මෙතෙන්දි යොදා ගන්නවා බිලාවල් රාගේ ලක්ෂණ ගීතේ. රාගයක විස්තර ඇතුළත් කරමින් නිර්මාණය කරලා තියෙන ගීතවලට කියනවා ලක්ෂණ ගීත කියලා. මේක රාගාශ්‍රිතව නිර්මාණය කරලා තියෙන්නේ. මේකේ රාගයේ තියෙන සියලුම ලක්ෂණ අන්තර්ගත වෙලා තියෙන්නේ. රාගයක ඇතුළත් ලක්ෂණ විදිහට අපි ගන්නවා ආරෝහණ අවරෝහණ ජාතිය වාදී සංවාදී මුඛ්‍යාංගයේ ගාන සමය ආදී කරුණු. මේ කරුණු මේ ගීතය තුළ අන්තර්ගතයි. ඒක නිසා තමයි මේක ලක්ෂණ ගීතයක් කියලා කියන්නේ. පාසල් විෂය නිර්දේශය තුළ ලක්ෂණ ගීත කීපයක් තියෙනවා උගන්වන්න. මధుර රාගමේ බිලවල ශුද්ධ රූප මාලිකේ එකක්. සපිරුන් රතියේ සුගයන උදේ තවත් තියෙන්න පුළුවන්. අපි මේකෙන් එක ගීතයක් ගමු. සපිරුන් රතියේ සසගමරි ගපාදපමගගමප දනිසනිදපමග ගරි ගමරිරේසා ස්ථයිකොට සන්තර ගපදනිසාසස සරසනිධනිප ගපදනි සසස සරසනිධනිප දනිසනිදපමග ගරි ගමරිසා ඒ අන්තරා කොටසේ ස්වර මේ ගීතේ වචන ස්ථායිස අන්තරා දෙකම අපි එක විට ගයනය. සපිරුණු රතියේ සුගයන උදයේ ජනක බිලාවල හැම ස්වර සුදුවේ ගපදනි සායන ස්වර සංගත වේ ගපදනි සායන ස්වර සංගත වේ දාසරවාදී ගාසංවාදී ඔය තුන්වෙනි ප්‍රශ්නයේ පළවෙනි කොටස අපි ඔය ගැව්වේ පළවෙනි කොටසේ තියෙන්නේ අර මුලදී ගැයු රාගේ හැර වෙනත් රාගයක මධ්‍ය ලය වෙන්න පුළුවන් සර්ගම් වෙන්න පුළුවන් ලක්ෂණ ගී වෙන්න පුළුවන් ඒ ඉල්ලන්නෙත් ගයන්න කියලා හෝ අයන්න කියලා කියන්නේ මේකේ ස්ථායි කොටස විතරයි ස්ථායි කොටස ලකුණු හතරක් ඉතාම ලේසි මේ ලකුණු හතර ලබා ගන්න ඊළඟට එම ප්‍රශ්නයේම දෙවෙනි කොටස තියෙන්නේ පරීක්ෂකවරයා විසින් ගයනවා කිසියම් ස්වර කණ්ඩයක් ඒ ස්වර කණ්ඩය ඒ විදිහෙන්ම ගයලා හෝ අයලා පෙන්වන්න තමයි ශිෂ්‍යයාට තියෙන්නේ. ඒකට කියනවා අපි කියනවා ඒ ගයන හෝ වයන ස්වර කණ්ඩය අනුකරණය කරන්න කියලා. ගොඩක් දුරට මේ ස්වර කණ්ඩ ගයන්නේ හෝ අයන්නේ ශුද්ධ ස්වර වලින්මයි. ඒක නිසා සාමාන්‍ය ගායන හැකියාවක් තියෙන අයෙක්ට උනත් මේක ගැයීමේ පහසුවක් තියෙනවා. මෙන්න මේ වගේ ස්වර කණ්ඩයක් දැන් පරීක්ෂකවරයා ගැයුවෙන් පස්සේ ග ප ද නි ස යලිත් ග ප ද නි ස
ඔයසොර කණ්ඩේ එම ආයුරින්ම ශෘතියේ පිහිටා ගැයීම කළ යුතුයි. ඒ අනි ශෘතියට අනුව ගැයියොත් එතනත් ලකුණු හම්බෙනවා අර කිව්ව වගේ හතරක් හම්බෙනවා. ඊළඟ මේකේ තුන්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ තාලානුකූල ස්වර අභ්‍යාසයක් උච්ච සාසොරය දක්වා ගැයීම හෝ වැයීම. තාලානුකූල ස්වර රචනාවක් ඒකද පුළුවන් අපිට ස්වර අභ්‍යාසයක් නැත්නම් පල්ටාවක් ගායනා කරන්න පුළුවන් ඕන විදිහකට ගායන්න පුළුවන් විවිධ රිද්ම රටාවලට ස්වරේ ගරි ගම ගම පම් අපද පදනි දනිස මේක ගයා පෙන්වන්න හෝ වයා පෙන්වන්න ඕන නැත්නම් මාත්‍රා හතරෙන් හතර යන්න සරි ගම රි ගම ප ගම පද ආදී අපි ගයමු උච්ච සා දක්වා Sari ga ma ri ga ma pa da ma pa dha ni pa da ni sa. Nevata. Sari ga ma ri ga ma pa da ma pa dha ni sa. Evidi ga yuwa na pramana watte na. ඊළඟට මෙහෙම කත් තියෙනවා පරීක්ෂකයා එකෝ ගීතයක් ගයනවා එකෝ ගීතයක් වයනවා ගීතයක් ගැයීම හෝ වැයීම කරනවා මේ ගයන හෝ වයන එකට ශිෂ්‍යයා විසින් කළ යුතුයි කිසියම් වාද්‍ය භාණ්ඩයක් අරන් අවනද්ද වාද්‍ය භාණ්ඩයක් අරන් ඒ කියන්නේ තාල් වාදනය කරන්න පුළුවන් එතන පරීක්ෂක මණ්ඩලයේ තුල තියෙන සංගීත භාණ්ඩය තාල් වාද්‍ය භාණ්ඩයක් අරන් ඒකට අනුව කැමැති තාලයක් වාදනය කරන්න පුළුවන් ඒ ගීතේ රිද්ම රටාවට අදාළව අපි කියමු දැන් මෙම ගීතේ ගැයුව කියලා අපි හිතමු නව නාට්‍ය ගීතයක් පරීක්ෂකවරයා විසින් ගයනවා අන්න බලන් සඳරන් තැටින් සුදු සීත ගඟුල් ගලනා අද ශෝක තැඟුල් නිවනා අන්න බලන් සඳරන් තැටින් සුදු සීත ගඟුල් ගලනා හද ශෝක තැඹුල් නිවනා ඔබ ගීතයක් ගැයුවෙන් පස්සේ ඒ ගීතේ ගයනවා සමගම ශිෂ්‍යයා විසින් ඒ ගීතයට අනුව තාලයක් වාදනය කළ යුතුයි තාලයක් වාදනය කිරීම තාලයක් වේම නැත්නම් ඒ ගීතයට අනුව තාලයක් වාදනය කිරීම එතකොට මේ මං කියපු අන්න බලන් සඳ රන් තැටියෙන් කියන ගීතය නිර්මාණය වෙලා තියෙන්නේ කෙම්ප තාලයට අනුව අන්න මෙන්න මේ විදිහට නිර්මාණ වෙලා තියෙන මාත්‍රා 3න් 3 එකතු වෙලා තමයි මේ තාලය හැදෙන්නේ 1 2 3 1 2 3 1 2 3 1 2 3 ඉතින් ඔකට අපි බටහිර සංගීතයේදී කියනවා මේකට කියනවා 6 8 කියලා 6 8 තාලේ පෙරදිග සංගීතයේ අපි කියනවා මේක කෙම්ටෝ තාලය කියලා කෙම්ටෝ තාලය කියලා කිව්වන් පස්සේ ඊළඟ අවසාන ප්‍රශ්නේ තමයි මේක එකතු වෙනවා ඒ තාලය දැන් මේ කෙම්ට තාලේ නම් අතින් දමා පෙන්වීම කෙම්ට තාලේ තමාට ලැබෙන ගීතය අනුව තමයි තාලේ තීරණය වෙන්නේ ඒක නිසා අපි විෂය නිර්දේශ තුර තියෙනවා තාල 8ක් තියෙනවා ඒ තාල 8ම ඉතා වැදගත් වෙනවා දැනගෙන තිබීම මේ කෙම්ට තාලේ නම් අපි දන්නවා අපි දන්නේ දින්න දිනක තින්න දින කියන තාලේ මේක අපි අතින් දාන්නේ දින්න දිනක තින්න දිනක දින්න දින්න දිනක තින්න දිනක දින්න මෙන්න මේ විදිහට 1 2 3 4 5 මේ එක ප්‍රශ්නයකට ලකුණු 4 බැගින්
ලබා ගන්න පුළුවන් මේ තුන්වෙනි ප්‍රශ්නේ අපි සාකච්ඡා කළේ මේ තුන්වෙනි ප්‍රශ්නෙට අදාළ ලකුණු 20 ලබා ගැනීම ඉතාම පහසුයි ඒක නිසා අර සංගීතයේ ප්‍රායෝගික පරීක්ෂණයට තියෙන බීතිකාව කියන එක ඇත්තම ශිෂ්‍ය ශිෂ්‍යාවන් විදිහට මේක අයින් කරගන්න ඕනේ මේක සරල දෙයක් විදිහට විභාගයක් කියලා හිතේ තියාගෙන මේ සියලු දේ පුරුදු පුහුණු වුණොත් මං හිතන්නේ එදේ එච්චර සාර්ථක වෙන්නේ නැති වෙයි. නමුත් ප්‍රායෝගික ජීවිතේට වැදගත් වෙන විදිහට මේ සියලු දේවල් පුරුදු පුහුණු වුණා නම් මං හිතන්නේ විභාගය කියන එක තරම් අමාරු දෙයක් නෙමෙයි. සංගීතය කියන්නේ මිනිසාගේ මනස සංවේදී කරන මානසික ආතතීන් මගහරින විඩාව නිවන මං හිතන්නේ භාවනාවක් වාගේ කියලා කියනවා. ඒක නිසා අපි පුංචි කාලේ ඉඳන්ම වෙනත් දෙයකට කියනවා නම් මව් කුසේ සිටම අපි ගීත අහනවා. මේ ලෝකේ උපන්දා සිට අපි අහනවා. මුල්ම ගීතය අහන්නේ අම්මගේ ආදරණීය ගීතේ. ඉතින් එදා ඉඳන් අහපු මේ ගීතය තව තවත් පෝෂණය වීමත් තමයි මේ විෂය නිර්දේශ තුලින් වෙන්නේ. ඒක නිසා ඒක මං හිතන්නේ තමාගේ ජීවිතේ කොටසක් කරගත්තා නම් මේ සංගීත විෂයටත් ඔය කියන ඒ සාමාර්ථ ගන්න අපහසු නොවේ මං හිතන්නේ. ඉතින් දරුවනේ අද දවසේ අපි ප්‍රශ්න දෙකක් සාකච්ඡා කරා. ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ තවස් මේ ප්‍රශ්න පත්‍රය තුල තියෙන ප්‍රශ්න ඉදිරියේදී අපි සාකච්ඡා කරනවා. එතෙක් මේ ප්‍රශ්න දෙක සඳහාත් ඔබ සූදානම් වෙන්න පුළුවන්. අයි දවසක හමු වෙන තුරු ඔබට සුබ වතනවා. නිරෝගී දිවියක් උදා වේවා කියලා සිල් දෙනාට ස්තුතියි.